අයිබෝවන් හොඳයි. අද අපි සාකච්ඡා කරනවා මෙවර ඔයාලගේ උසස් පෙළ විභාගේ අවස්ථා සම්බන්ධය. අවස්ථා සම්බන්ධය අනිවාර්යෙන් ලිවිය යුතුයි ලකුණු 12ක්. හරිද? කොටස් 7කින් ඔයාට අවස්ථා සම්බන්ධ 4කට පිළිතුරු ලියන්න තියෙනවා. එකකට ලකුණු 3යි. සමස්ත ලකුණු සංඛ්‍යාව පුතේ ලකුණු 12ක්. එතකොට අවස්ථා සම්බන්ධයට සාමාන්‍යයෙන් ඔයාට ප්‍රශ්න පත්‍රයේ දල වශයෙන් ඔයාට වෙන් කරන්න පුළුවන් කාලය තියෙන්නේ විනාඩි 15යි. මම අද මේ වීඩියෝවෙන් දරුවන්ට පැහැදිලි කරන්නම් මේ අවස්ථා සම්බන්ධ ලකුණු 12 ගන්න හරියටම පිළිතුරු ලියන්නේ කොහොමද සහ මෙවර විභාගයට අවස්ථා සම්බන්ධය විශේෂයෙන්ම පුරාතන ගද්දේ මොන පාඩම් වලින් ඔයාට ඒ විද ඒක අපි පෙර වර්ෂයේ පැමිණි අවස්ථා සම්බන්ධ පුතේ පුරාතන ගද්‍ය සම්බන්ධයෙන් තමයි මේක වැඩි හරියක් මට කරන්න පුළුවන්. තව කෙටි කතාවලුත් මම මේ වීඩියෝවේ සඳහන් කරනවා පෙර වර්ෂයන් වලදී ආපු කෙටි කතා මොනවද. හරි. එතකොට මම කිව්ව පුතා මුලින්ම අවස්ථා සම්බන්ධය අපි බලමු මේ 2019 වෙනි සිලබස් එක පටන් ගන්න මම ඊට කලින් කිව්වා කෙටි කතා ප්‍රශ්න ලියන දරුවන්ට මේ කෙටි කතා ප්‍රශ්නේ මොන වාගේ හැදේවිද කියලා. ඒක මට පොඩි වරදක් වුණා පුතා. මම ඒක නිවැරදි කරලා ඇති 2019 කරත්තේ කෙටි කතාව සම්බන්ධයෙන් නෙමෙයි කියලා ඒක නිවැරදි කරලා ඇති මම. ඒක පොඩ්ඩක් බලන්න. රසාස්වාදයේ සම්බන්ධයෙන්ුත් මම ඔයාලට වීඩියෝවක් දාලා ඇති. මේක අනිවාර්යෙන් අවසානයේ දක්වා බලන්න පුතේ. අවස්ථා සම්බන්ධයේ අනිවාර්ය ප්‍රශ්නයක් ලකුණු 12 හරියටම ගන්න කොහොමද? පළවෙනි එක තමයි අපිට මේක අනුමාන නෙමෙයි. අපි නිර්ණය කරන්න පුළුවන් පොඩි විශ්ලේෂණයක් එක්ක මෙන්න මේ කතාවෙන් අවස්ථා සම්බන්ධයෙන් එන්න පුළුවන් කියලා. මෙන්න මෙහෙමනේ පුතා අවස්ථා සම්බන්ධයෙන් එන්නේ 7 එන්නේ මෙන්න මෙහෙම. පළවෙනි එක තමයි පුරාතන ගද්දේ සද්ධර්ම රත්නාවලිය, ලංකාරය, ජාතක කතා, ඊන් පස්සේ ඔයාලට මේ සද්ධර්ම රත්නාවලිය. ඔව් මම කොටස් 4 කිව්වා මම හිතන්නේ පුරාතන ගද්දේ තියෙන පොත් 4ෙන් අවස්ථා සම්බන්ධ 4ක් අනිවාර්යෙන් එනවා. හරිද? ඊට පස්සේ බැද්දේ ගමෙන් අවස්ථා සම්බන්ධයක් අනිවාර්යයි. ප්‍රේමතෝ ජායති සෝකෝ නාට්‍යයෙන් අවස්ථා සම්බන්ධයක් අනිවාර්යයි. ඊළඟ එක තමයි ඔයාට අනිවාර්යෙන් අවස්ථා සම්බන්ධයක් කෙටි කතා සංග්‍රහයේ තිබෙන එක් කෙටි කතාවකින් එනවා. මම මූලික වශයෙන්ම අද අවධානය යොමු කරන්නේ මේ පුරාතන ගද්‍ය සංග්‍රහයි. දැන් පුතා අපිට කියන්න පුළුවන් මේ සාමාන්‍යයෙන් මෙන්න මේ කතාවෙන් එනවා කියලා අපිට නිකන් ඒක අපිට විදත්ත මත හිතන්න පුළුවන්. ඒත් දැන් මේ ගිය අවුරුද්දත් එක්ක සහ මම ඊට පෙර අවුරුද්දකුත් ගන්නවා මේක පැහැදිලි කරන්න පොඩ්ඩක්. 20 25 අවුරුද්දේ දැන් කාටවත් කියන්න දැන් පුතේ සද්ධර්ම උදාහරණ ගන්න සද්ධර්ම රත්නාවලිය තියෙනවා. සද්ධර්ම රත්නාවලියේ කතා දෙකයි මට්ට කුණ්ඩලී කතාව සහ කුණ්ඩලකේසී කතාවස්තු. මේ කතා දෙකෙන් එකකින් ඔයාට අවස්ථා සම්බන්ධයක් එනවා. එකකට ලකුණු 3යි. හරි. එතකොට ඉගෙන මේක අනිවාර්යෙන් එනවා. සද්ධර්ම රත්නාවලිය ලංකාරේ මේ පොත් 4ෙන් එනවා. වැඩේ තියෙන්නේ මේ කතා ඒ සද්ධර්ම රත්නාවලිය කතා දෙකක් තියෙනවා. ජාතක කතා දෙකක් තියෙනවා. සද්ධර්ම ලංකාරේ කතා දෙකක් තියෙනවා. මේ දෙකෙන් මොන එකකින් එයිද කියලා අපි දන්නේ නැහැ. හරිද? හරි. එතකොට මම දැන් අද කියනවා මෙන්න මේ කතාවෙන් අපිට එන්න පුළුවන් කියලා. පළවෙනි එක තමයි අපි ඔයාලගේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර 2025 සද්ධර්ම ලංකාරය ඇවිල්ලා තියෙන්නේ නන්දි වාණිජ කතාවෙන්. හරිද? පුතේ මේකේ හොඳම කාරණේ තමයි 2024 අවුරුද්දෙත් ඇවිල්ලා තියෙන්නේ නන්දි වාණිජ කතාවෙන්. මම හිතනවා සද්ධර්ම ලංකාරය මේ අවුරුද්දේ ඔයාට නන්දි වාණිජ කතාවෙන් නෙමෙයි ස්වර්ණ තිලක කතාවස්තුවෙන් බොහෝ දුරට එනවා කියන එක මං දරුවන්ට කියනවා. මොකද සද්ධර්ම ලංකාරයේ ස්වර්ණ තිලක කතාවේ අර දෙබස් ටිකක් බලාගෙන මම මේකේ මේ ලකුණු 3 ගන්න හරියටම ලියන්න ඕන විදිය අවසානයේ පැහැදිලි කරන්නම්. හරිද? ජාතක කතා පොත. ජාතක කතා පොතේ 2025 ගිය අවුරුද්දේ ඇවිල්ලා තියෙන්නේ චන්දකින්නර ජාතකේ. 2024 ඊට පෙර අවුරුද්දේ චුල්ලදනුද්දර ජාතකේ. දැන් අපිට කියන්න බෑ අරකින් ඇවිල්ලා අනිවාර්යයෙන්ම ඊළඟ කතාවෙන් එන්නේ කියලා. එකම කතාවෙන් අවුරුදු දෙකක් වාගේ ඇවිල්ලා තියෙනවා පිට.
හරි දැන් මේ 2025 විසිය සද්ධර්ම ලංකාරය ආවේ එහෙමනේ. එතකොට පුතේ ජාතක කතාවේ චන්දකින්නර සහ චුල්ලදනුද්දර මට හිතෙන්නේ මේ පාර ඔයාලට අනිවාර්යෙන් චන්දකින්නර ජාතකයෙන් මේකේ පොඩි පැටර්න් එකක් තියෙනවා පෙර වර්ෂයන් එක්ක බලනකොට. හොඳයි මම මේක එකපාරට කියන්නේ. හරි මොකද මේ දැන් මේ සද්ධර්ම ලංකාරේ 24 25 23 තුනම ගත්තුන් මාරුවෙන් මාරුව තමයි පුතේ ඇවිල්ලා තියෙන්නේ. මේ 26 ගොඩාක් වෙලාවට ගිය අවුරුද්දේ චන්දකින්නර ආපු නිසා 2025 චන්දකින්නර නිසා චුල්ලදනුද්දර වලින් මේ අවුරුද්දේ එන්න පුළුවන්. මම කලින් කිව්වේ මේ චන්දකින්නර කියලා නෑ මේ නෑ මම කලින් කිව්වේ ගිය අවුරුද්දේ චන්දකින්නර වලින් ඇවිල්ලා තියෙනවා. මේ අවුරුද්දේ චුල්ලදනුද්දර ජාතකයෙන් එන්න පුළුවන්. පූජාවලිය කතා දෙකයි. අනුරුද්ධ කුමාරයි ඊට පස්සේ අපිට හම්බ වෙනවා ජීවක කතා වස්තුවයි. පූජාවලිය මට හිතෙනවා අනිවාර්යෙන් එන්නේ ජීවක කතා වස්තුවෙන්. ඇයි 2025 ගිය අවුරුද්දේ සහ ඊට පෙර අවුරුදු 2024ත් ඇවිල්ලා තියෙන්නේ අනුරුද්ධ කුමාර කතාවෙන්. ඒ නිසා මම හිතන අවස්ථා සම්බන්ධය ගොඩාක් දුරට 90ක් වාගේ ප්‍රතිශතය තියෙන්නේ අනුරුද්ධ කුමාර කතාවෙන් නෙමෙයි ජීවක කතා වස්තුවෙන් අවස්ථා සම්බන්ධය දාවි. මම දැන් මේ කතාව කියන්නේ අද පොත අරගෙන ඒ කතාවේ අවස්ථා සම්බන්ධ එන්න පුළුවන් කොටස් ටික පුතා පොතක ලියා ගන්න. මේ වැඩේ කරන්න තියෙන්නේ එහෙම හොඳේ. මේ ලකුණු 12 අනිවාර්යෙන් ගන්න තියෙන ලකුණු 12. ඒනවා මේක අනිවාර්යෙන් ලියන්න ඕන. ඒකයි මම කියන්නේ මේ කියන කතාව කිව්වට පස්සේ මේකෙන් එන්න පුළුවන් කියලා. එක කතාවකින් නෙමෙයි කතා දෙකේ මේ වැඩේ කරගන්න. පුතේ එක කතාවක් අරගෙන ඒ කතාවේ ප්‍රකාශ තියෙන ඒවා මේ වෙනම කොලයක ලියා ගන්නවා. එතකොට බලන්න නිතර මේක මෙන්න මේ ප්‍රකාශය. එතකොට ඔයාගේ ඔළුවට එන මම කියන්න තව ටිකකින් මේ කවුරුන් විසින් කාහටද අවස්ථාව. මේක ලියන විදිහ කියන්න. ඊට පස්සේ තියෙනවා සද්ධර්ම රත්නාවලිය. සද්ධර්ම රත්නාවලිය ගිය අවුරුද්දේ ඇවිල්ලා තියෙන්නේ කුණ්ඩලකේසී කතාවෙන්. එතකොට අපි හිතනවා මේ අවුරුද්දේ මට්ට කුණ්ඩලී කතාවෙන් එන්න පුළුවන්. හරිද? 2024 ඊට පෙර අවුරුද්දේ ඇවිල්ලා තියෙන මට්ට කුණ්ඩලී ඊට පස්සේ ගිය අවුරුද්දේ ආවා 2025 කුණ්ඩලකේසී. අපි හිතනවා එළබෙන අවුරුද්දේදී මට්ට කුණ්ඩලී කතාවෙන් සද්ධර්ම රත්නාවලී කතාවෙන්න පුළුවන්. පැහැදිලි නේද? පුරාතන ගද්‍ය සම්බන්ධයෙන් අපිට ඔන්න ඔය වාගේ නිර්ණය කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක එකපාරක් නෙවෙයි දෙපාරක් විතර පොඩ්ඩක් අහන්න. වාට ක්ලියර් මදි නම් හරි. මම හිතන්නේ දරුවන්ට මම කීප එක පැහැදිලි. හරිද? එතකොට මෙන්න මේ කෙටි කතා. මම ගියා මේ කෙටි කතා ටික පොඩ්ඩක් අවුරුදු ඔක්කොගේ මම කියන්නම් 2019 ඉඳන්. පුතේ 2019 හැව්වා නොනිමි සිත්තම කෙටි කතාවෙන් අවස්ථා සම්බන්ධයි. ඒ අහන එකෙන් ආයෙ අහන්න නැහැ කියන්න බෑ. මොකද අහලා තියෙනවා. 2020 ස්නේහය කෙටි කතාවෙන් ඇහුවා. 2021 කළු සපත්තු කෙටි කතාවෙන් ඇහුවා. 2022 අකුරට යන වෙලාවේ කෙටි කතාවෙන් ඇහුවා. පුතා 2023 ආය අහනවා ස්නේහය කෙටි කතාවෙන්. 2020ත් ඇහුවා ස්නේහයෙන්. 2023ත් ඇහුවා ස්නේහය කෙටි කතාවෙන්. අකුරට යන වෙලාවේ කියන කෙටි කතාවෙන් 2024 සහ 25 කියන අවුරුදු දෙකේම ඔයාලගෙන් අහලා තියෙනවා. 2024 තව මේ අකුරට යන වෙලාවේකින් නම් ආයි මලාට අහන්නේ නැහැ. මොකද අවුරුදු 3ක අහලා තියෙන්නේ. හරිද? එතකොට මම දැන් නිකන් කියන්නේ මේ වයින් මේ වැඩි දැනගෙන යන්න. මෙහෙම එකම කෙටි කතාවෙන් එන්නේ නැහැ කියන්න බෑ හොඳේ. හරිද? එකම කෙටි කතාවෙන් එන්නේ නැහැ කියන්න බෑ. ඔය 70 ලක්ෂයෙන් එකෙක් වගේ දිග කෙටි කතා තියෙන පුතා ටිකක්. අන්න ඒ වගේ ටිකක් දිග කෙටි කතා වලින් එන්න පුළුවන්. 70 ලක්ෂයෙන් එකෙක් වගේ එකකින් ඒ වගේ එකකින් එන්න පුළුවන්. හරි? හරිද? එතකොට පුතේ දැන් අවබෝධ කරගන්න දැන් නිකන් හිතන්න මෙහෙම ආවා කියලා වාට එක පීරු දැම්මට මුහුණේ ගඳ යනවද? ඔළුවට එන්නට කස් දාලා වෙසක් පහන කෙටි කතාව. හරි. එතකොට දැන් මම පැහැදිලි කරේ මේ අවස්ථා සම්බන්ධ පෙර අවුරුදු විදියට ආපු විදිය. දැන් තමයි මම ටිකක් වැදගත්ම කාරණේ කියන්නේ. අවස්ථා සම්බන්ධයකට ලකුණු 3ක් දෙනවා. හරිද? 7න් 4කට ලියන්න ඕන. මේ ලියන එකේ පොඩි ක්‍රමයක් තියෙනවා. වැල්වට අරන් ගහන්න යන්න එපා. ඔයාට ලකුණු 3 පිරිනමන්නේ කොටස් 3කට මාක් ස්කීම් එකේ. හරිද? පුතේ මූලාශ්‍රය දැක්වීමට 1 ලකුණයි.
අවස්ථාව දක්වනවට එක ලකුණයි කවුරුන් විසින් කාහටද එක ලකුණයි. ලකුණු 3 එකතු වෙන්නේ ඔහොම. එතකොට ලියන අවස්ථා සම්බන්ධයෙන් හරියටම මේ තුන ඔයා ලියන්න ඕන. එතකොට තමයි සම්පූර්ණ එක ප්‍රශ්නයකට හිමි සම්පූර්ණ ලකුණු තුන ඔයාට හම්බ වෙන්නේ. මේක නිකන් අර උඩින් පල්ලෙන් ගහලා එහෙම වැඩේ කරන්න බෑ. හරි. දැන් හිතන්න එක උදාහරණයක් ගමු. ස්වාමීනි අපි ගමු තොපගේ පුතණුවන්ගේ සැටි පෙවෙත් නපුර නෝලුවට සද්ධර්ම රත්නාවලිය. ඔයා පිළිතුරෙන් දැන් මේක මට්ට කුණ්ඩලී කතාවේ තියෙන්නේ. හරි. පිළිතුරු ලියවෙන්න ඕන. මම නිකන් දල වශයෙන් මතක් කරන්නම්. අනිවාර්යෙන් ඒ කෘතිය ලියවෙච්ච යුගය සඳහන් කරන්න. මොකද පෙර වර්ෂයන්වල මාර්කිස් ස්කීම් එකේ පුතා තිබුණා යුගය පවා දක්වලා තිබුණා. අපි ලියනවා දඹදිනි සාහිත්‍ය යුගයේ කතුවරය ලියන්න. දඹදිනි සාහිත්‍ය යුගයේදී ධර්මසේන හිමියන් විසින් රචිත සද්ධර්ම රත්නාවලියේ එන මට්ට කුණ්ඩලී කතාවෙන් උපුටා ගන්නා ලද පාඨයකි. හරිද? පැහැදිලිනේ? මට්ට කුණ්ඩලී ඔන්න අවස්ථාව. දැන් මේ තුන මේ කඩලා තුනකට ලියන්නේ. එකට ලියන්නේ එක මම මේ පැහැදිලි දෙන්න ඔන්න ඔතනට එක ලකුණයි. වැඩි වෙල්ලට අරන් ගහන්න යන්න එපා. පැහැදිලිනේ මං කියන්නේ. දැන් සද්ධර්ම ලංකාරය ගත්තත් ඒකේ ප්‍රකාශය තියෙනවා නම් ගම්පොළ සාහිත්‍ය යුගයේදී දෙවන ධර්ම කීර්ති හිමියන් විසින් රචිත ස්වර්ණතිලක කතාවස්තුවෙන් උපුටා ගන්නා ලද පාඨයකි. හරි. දැන් මම උදාහරණයක් ගත්ත කලින් මට්ට කුණ්ඩලියේකේ මම ඒකම පැහැදිලි කරන්න. දැන් මේකේ කියනවා පුතේ සද්ධර්ම දැන් මම කිව්වා මේ දඹදිනි සාහිත්‍ය යුගයේදී ධර්මසේන හිමියන් විසින් රචිත සද්ධර්ම රත්නාවලියේ එන මට්ට කුණ්ඩලී කතාවේ උපුටා ගන්නා ලද පාඨයකි. තම පුතුට පාණ්ඩු රෝගයේ වැළඳී අසාධ්‍යව වැතිර සිටි මොහොතේදී එය දකින බිරිඳ හරිද තම සැමියාට පවසන අවස්ථාවේදී මට්ට කුණ්ඩලීගේ මව විසින් අදින්න පුබ්බකට කරන ලද ප්‍රකාශයකි. මම දැන් මේ නිකන් දල වශයෙන් මේක අරගෙන කිව්වේ උපරිම සරලව ඔයාගේ පිළිතුර ලියන්න බලන්න ඔය. සරලව කියන්නේ ඉතින් අවස්ථා සම්බන්ධේ කවුරුන් විසින් කාහටද මූලාශ්‍රය. ඉතින් මේ ටික හරියටම ලියනවා නම් වැඩේ ගොඩ. දැන් අවස්ථා සම්බන්ධ 7ක් තියෙනවා. 7න් 4යි ලියන්න ඕන. පුරාතන ගද්‍ය හරියට තක්කෙටම බලන් ගියත් එතන ගහනවා. හැබැයි ස්ටෑන්ඩ් බයි තියන් යන මම නිතරම කියනවා. හරි. දැන් ළමයින්ට මම නිතරම යෝජනා කරනවා ස්ටෑන්ඩ් බයි නිතරම තියාගන්න. හරිද? එතකොට පුතේ හොඳට මතක තියාගන්න උසස් පෙළ විභාගයේ සිංහල ප්‍රශ්න පත්‍රයේ මේ අවස්ථා සම්බන්ධයෙන් ලකුණු 12 ගොඩක් දරුවෝ මිස් කරගන්නව නොසැලකිලිමත් බව නිසා. තමන්ට පුළුවන් කියලා හිතලා. ඇත්තටම ගිය අවුරුද්දේ උසස් පෙළ සිංහල ප්‍රශ්න පත්‍රයේ අවස්ථා සම්බන්ධයෙන් අතිශය ලේසි හොඳේ. ඔය පුරාතන ගද්‍ය කොහෙන් කින්ද මන්ද දීද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා හරියටම මීටරෙන් යන මම ඔයාලට අර කිව්වේ පුරාතන ගද්‍ය නම් කතාවක් අරගෙන ඒ කතාවේ බලන්න මට ඇසට අහුවෙන ප්‍රකාශ ටික මුලින් ගන්නකෝ. මෙන්න ප්‍රකාශයක් තියෙනවා. අස්සේ මුල්ලේ තියෙන ඒවා ගන්න. තව එකක් තමයි සිතරලද ප්‍රකාශ දෙන්න පුළුවන්. හොඳේ. මොහු විසින් සිතරලද එකක්. දැන් ওই ජීවකයකේ එහෙම සෑහෙන්න ගන්න පුළුවන් එහෙම. ඒ නිසා අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඔයාලගේ දන්න යහළුවන්ට මේක බෙදා හරින්න. විශේෂයෙන්ම 2027 සහ 2028 අපි අලුත්ම පන්ති ආරම්භ වෙලා තියෙනවා. දරුවන්ට පුළුවන් අපේ අලුත් පන්තිත් එක්ක ඔන්ලයින් සයිබර් අවකාශයේ සම්බන්ධ වෙන්න. ඒක සම්බන්ධ වෙන්න ඕන නම් 077යි 569යි 1219 කියන දුරකථන අංකයට WhatsApp පරහ කෙටි පණිවිඩයක් දාන්න. ඊළඟ වීඩියෝ වෙන්නේ මෙවර විභාගයේ ඡේද මේ වගේම පුරාතන ගද්දෙන්නේ පුතා පළවෙනි ලකුණු 16 ඡේද 4ක් එනවා.